නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. පූරෙන්ත පාරමී සබ්බේ සබ්බේ පච්චේක නායකා සීවලී ගුණ තේජේන පරිත්තං තම් බනාමහේන ජාලීති ජාලිතං ආයු ආමි ස්වාහා. බුද්ධ සාමි බුද්ධ සත්‍යං පදුමුත්තරෝ නාම ජිනෝ සබ්බ ධම්මේසු චක්ඛුමාහිතෝ සත සහස්සං කප්පේ උපජ්ජිනායකෝ සීවලී ච මහා තේරෝ සෝ රහෝ පච්චයාදීනං පියෝ දේව මනුස්සානං පියෝ බ්‍රාහ්මණ මුත්තමෝ පියෝ නාග සුපන්නානං ඉන්ද්‍රියං නමාමහං නාසං සීමෝ ච මේ සීසං නානා ජාලීති සංජලින් සදේව මනුස්ස පූජිතං සබ්බ ලාභා උපෙන්තු මේ සත්තාහං ద్వාරමූලෝහං මහා දුක්ඛ සමප්පිතෝ මාතා මේ ඡන්ද දානේන ඒව මාසි සුදුක්ඛිතා කේසේසු ජිද්දමානේසු අරහත්තම පාපුනි දේවා මනුස්සා ච පච්චයානූපනිත්ති මං පදුමුත්තර නාමං ච විපස්සිං ච විනායකං සම්පූජයින් පමුදිතෝ පච්චයේහි විශේෂතෝ තතෝ තේසං විශේෂේන කම්මාන විපුලුත්තමං ලාභං ලභාමි සබ්බත්ත වනේ ගාමේ ජලේ තලේ තදා දේවෝ පනීතේහි මමත්තාය මාමති පච්චයේහි මහාවීරෝ සසංඝෝ ලෝකනායකෝ උපට්ඨිතෝ මයා බුද්ධෝ ගන්ත්වා රේවත මද්දස තතෝ ජේතවනං ගන්ත්වා ඒතදග්ගේට පේසි මං රේවතං දස්සනත්තාය යදා යාති විනායකෝ තිස්ස භික්ඛු සාස්සේහි සහ ලෝකග්ග නායකෝ ලාභීනං සීවලී අග්ගෝ මම සිස්සේසු භික්ඛවෝ සබ්බ ලෝකහිතෝ සත්තා කිත්තහි පරිසාසු මං කිලේසා ජාපිතා මය්‍යං භවා සබ්බේ සමූහතා නාගෝ ච බන්ධනං චෙත්වා විහරාමි අනාසවෝ ස්වාගතං වත මේ ආසි බුද්ධ සෙට්ඨස්ස සන්තිකේ තිස්සෝ විජ්ජා අනුප්පත්තෝ කතං බුද්ධස්ස ශාසනං පටිසම්භිදා චතස්සෝ ච විමක්ඛාපි ච අට්ඨමෝ චල විඤ්ඤා සච්චි කතා කතං බුද්ධස්ස ශාසනං බුද්ධ පුත්තෝ මහා තේරෝ සීවලී ජින ශාවකෝ උග්ගතේජෝ මහා වීරෝ තේජසා ජින ශාසනං රක්ඛන්තෝ සීල තේජේන ධනවන්තෝ යසස්විනෝ එවං තේජානුභාවේන සදා රක්ඛන්තු සීවලී කප්පට්ඨායිති බුද්ධස්ස බෝධි මූලේ නිසීදයි මාරසේන පමද්දන්තෝ සදා රක්ඛන්තු සීවලී දස පාරමිතප්පත්තෝ සබ්බ ජීජින ශාසනේ ගෝතමං ශාක්‍ය පුත්තෝ තේරේන මම සීවලී මහා ශාවකා අසීතිං සෝ පුන්නත්තෝ යසස්සිසෝ භව භෝගේ අග්ගලාභීසු උත්තමෝ.. ගෝතමෝ තේන සීවලී ඒවං අචින්තියා බුද්ධා බුද්ධ ධම්මා අචින්තියා අචින්තියේසු පසන්නානං විපාකෝ හෝති අචින්තියෝ තේසං සච්චේන සීලේන කන්ති මෙත්ත බලේන ච තේපි ත්වං අනුරක්ඛන්තු සබ්බ දුක්ඛ විනාශනං තේසං සච්චේන සීලේන කන්ති මෙත්ත බලේන ච තේපි ත්වං අනුරක්ඛන්තු සබ්බ භය විනාශනං තේසං සච්චේන සීලේන කන්ති මෙත්ත බලේන ච තේපි ත්වං අනුරක්ඛන්තු සබ්බ රෝග විනාශනං.